දවසින් දවස අපේ ජීවිතේ අභියෝගවලට මුහුණ දෙන්න අපිට සිද්ධ වෙනවා. ලෝකයේ රටේ මේ සිද්ධ වෙන හැමතැනම සිද්ධ වෙන දේවල් එක අපි දන්නවා අපි ගන්න එක තීරණයක් එක තීරණයක බරපතලකම හෝ ඒ තීරණයේ තියෙන ස්වභාවය මත අපේ අනාගතය ඒ විතරක් නෙමෙයි අපේ දරුවන්ගේ අනාගතය සමහර විට දරුවන්ගේ අනාගතය පවා තීරණය වෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම කොහොමද අපි ජීවිතයේ අමාරු අවස්ථාවක හරි තීරණයක් ගන්නෙ? අද අපි කතා කරමු මේ තීරණ ගැනීම ගැන. අපි යමු වීඩියෝ එකට. Nadeepa Ranasinghe. අපේ සබ්කොන්ෂස් එක හරියට අර ඇනලිටික් දීප පහනේ ඉන්න භූතයක්. ඇත්තටම ඔබ යාගෙන හොයාගන්න තමයි මෙතන තියෙන මැජික් එක. මට මේ වෙලාවේ මතක් කරා මට අවුරුදු 10 දී විතර අශෝකාරාම මහා විහාරයේ කලතර ලොකු ස්ටේජ් එකක මට ඩාන්සින් අයිටම් එකක් පර්ෆෝම් කරන්න තිබුණා. නර්තනයක්, භරතනාට්‍යම්. මොකද මම පොඩි කාලේ ඉඳන් භරතනාට්‍යම් කරා. ඉතින් අවුරුදු 10 දී මේ නර්තනය මට ඉදිරිපත් කරන්න උනේ තනියම ලොකු ස්ටේජ් එකක ලොකු පිරිසක් මැද්දේ. ඉතින් මට ඒ කාලේ මම පොඩි ලොකුවට කොණ්ඩේ දිගට තිබුණේ නැහැ. පොඩි පොනි ටේල් එකක් දාගන්න කොණ්ඩේ ඇති. ඉතින් මම ස්ටේජ් එකට නැගලා භරතනාට්‍යම් මේ රංගන ඉදිරිපත් කරද්දී මට තේරුණා මම එකපාරක් වටේ මේ හැරිලා බලද්දී මට තේරුණා මගේ මොකක් හරි කඩාගෙන වැටුණා කියලා ඔළුවේ. ඔබ දන්නවනේ භරතනාට්‍යම් වල සාමාන්‍යයෙන් අපි දිගට හවරියක් දාලා ඒකට මල් දාලා එහෙමනේ තියෙන්නේ අර ට්‍රැඩිෂනල් කිට් එක. ඉතින් මම දැක්කා එකපාරට මගේ කොණ්ඩේ දිගට දාපු ඒ බොරු කොණ්ඩේ කඩාගෙන වැටුණා ස්ටේජ් එකේ. ඉතින් ඇත්තටම මේ ඒක හරි අර විසුරු දර්ශනයක් වගේ මොකද මේ අර පොඩි පොයින්ට් එකක් තමයි දැන් ඉතුරුලා තියෙන්නේ. ඒ කියන්නේ බොරුවක් කියන එක පේනවනේ ස්ටේජ් එකට දිග කොණ්ඩේ කඩාගෙන වැටුනම. ඉතින් මට ඇහුණ එක පාටම ස්ටේජ් එකේ ඔඩියන්ස් එක මේ hina වෙනවා. මට ඒ වෙලාවේ ඇත්තටම අවුරුදු 10යි පොඩි ළමෙක් අපහවසර දරුවෙක්නේ. එතකොට මට තාම මතකයි මට ලැජ්ජාව කියන එක හිතට ආවා. අනිත් පැත්තට මම කල්පනා කරා මම දැන් මොකද්ද කරන්නේ? දැන් මේ වගේ අවස්ථාවක අපිට තීරණයක් ගන්න ඕනේ මොකද්ද කරන්නේ? අම්මා ගාවට දුවගෙන යනවද? අම්මත් ඉන්නවා බෑක් ස්ටේජ් එකේ. අම්මා ගාවට යනවද නැත්නම් දිගටම නර්තනය කරගෙන යනවද? මගේ ඔළුවට ආවේ දිගටම නර්තනය කරගෙන යනවා. ඒ විතරක් නෙමෙයි ටිකක් හොඳට පුළුවන් තරම් හොඳට perform කරනවා කියලා. ඉතින් කොහොමද නර්තනයේ අවසානයේ මට තාමත් මතකයි ඒ ප්‍රේක්ෂක ප්‍රතිචාරය. ප්‍රේක්ෂකයෝ අර ඒ වෙලාවේ hina වුණාට මම නර්තනයේ හොඳටම කරගෙන ගිහිල්ලා නර්තනයේ අවසාන වෙද්දී පුදුම විදිහට ඔල්වරසම් දීලා මට ලොකු ප්‍රේක්ෂක ප්‍රතිචාරයක් ලබා දුන්නා. ඉතින් ඇත්තටම දැන් ඔබ කල්පනා කරලා බලන්න මම ඩිසිෂන් එක අරගද්දී මම අර මේ ලැජ්ජ වෙලා ස්ටේජ් එකකින් බහැලා අඬාගෙන ගියා නම් එදායින් පස්සේ සමහර විට මම කිසිම දවසක ස්ටේජ් එකට නගින්න නැතුව තියේවි. ස්ටේජ් ෆියර් කියන එක හොඳටම එන්න පුළුවන් ඊට පස්සේ. සමහර විට මම මිනිසුන්ට වෛර කරන කෙනෙක් වාටපත් වෙයි. මෙහෙම දෙයක් වුණාම ඇයි ඒගොල්ලෝ hina වුනේ කියලා. ඉතින් ඒ වගේ ජීවිතයේ වෙනම පැත්තකට යොමු වෙන්න තිබුණා. ඒ ගත්තු තීරණේ හින්දා. හැබැයි ඊට පස්සේ මම ඇත්තටම ගත්තු තීරණේ හින්දා මගේ ජීවිතේ එදා ඒ මිනිසුන්ගේ හම්බෙච්ච ප්‍රතිචාර, ඒ ඔළුවර සංනාදය, ඒ අප්පුඩි හඬ ඒකත් එක්ක ඇත්තට මගේ ජීවිතේ ලොකු වෙනසක්, ආඩම්බරයක්, හරි අමුතු ප්‍රමුදිත හැඟීමක් මට එදා ඇති වුණා. විශේෂයෙන්ම මේ වගේ කාලයක අපි දන්නවා අපි ගන්න එක තීරණයක් නිසා අවුරුදු ගාණක් ජීවිතේ එක්ක විඳවන්න හරි විඳින්න හරි අවස්ථාව සැකසෙන්න පුළුවන්. ඒ තරම් අභියෝගාත්මක කාලයකට අපි මුහුණ දීලා තියෙන්නේ. විශේෂයෙන්ම මේ තීරණ ගැනීම කියන එක හරිම ඉම්පෝටන්ට් හරිම වැදගත් දෙයක් මේ කාලෙදී. ඉතින් කොහොමද මේ අපි හරි තීරණයක් ගන්නෙ? මොනවද ඒවට බලපාන්නේ? සාමාන්‍යයෙන් ඔබ දන්නවා අපි තීරණ ගැනීමේදී වැඩිපුර හිතන්නේ අතීත ගැනද අනාගතය ගැනද? අපි යම්කිසි තීරණයක් ගන්නකොට අපි වැඩිපුර හිතන්නේ අනාගතය ගැන. මට මෙහෙම වේද? මට මොකක් වේද? අපි තීරණයක් ගන්න හැමතිස්සෙම අනාගතය ගැන හිතලා. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා අපේ සමාජයේ බොහෝ දෙනෙක් විශේෂයෙන්ම ලංකාවේ නම් 99.9%ක්ම වෙන්න පුළුවන් ටිකක් නෙගටිව්. අපි වැඩිපුර අභියෝග අපි කියන්නේ මොන හරි අභියෝගයක් ගත්තොත් හරිම මේ නෙගටිව් දේවල් ගැන තමයි හැමතිස්සෙම ફોකස් කරන්නේ. මෙහෙම කරොත් රැකියාව නැති වෙයිද? මෙහෙම කරොත් මට ඒක හානියක් වේද? මගේ චරිතයට හානියක් වේද?
මගේ පෞල් ජීවිතයට හානියක් වේද? මගේ සමාජ තත්ත්වයට හානියක් වේද? අපි හැමතිස්සෙම ફોකස් කරන්නේ මොන හරි දෙයක් හිතනකොට ඍණාත්මක දේවල් ගැන. ඉතින් මේක තමයි අපේ ප්‍රැක්ටිස් එක. අපි හැමතිස්සෙම නෙගටිව් දේවල් වලට ફોකස් කරන අපේ ප්‍රැක්ටිස් එක වෙලා තියෙන්නේ. අපි හරිම අඩුයි මේ අපේ ජීවිතේට සිද්ධ වෙන හොඳ දේවල් ස්මරණය කරන එක. හොඳ දේවල් වල මිහිර විදින එක හරි අඩුවෙන් කරන්නේ. විශේෂයෙන්ම දැන් අපි උදේට නැගිට්ටොත් අනේ කොච්චර දෙයක්ද අද අපි ජීවත් වෙලා ඉන්නේ කියලා කවුරුත් හිතන්නේ නැහැ නේ, සතුටු වෙන්නේ නැහැ. බත් එකක් කනකොට ෂාබත් කනවා, අපිට කැම තියෙනවා, අපිට වතුර තියෙනවා, අපි ජීවත් වෙනවා කියලා කවුරුත් සතුටු වෙන්නේ නැහැ. හැබැයි උදේ නැගිට වෙලේ ඉඳන් අපි Facebook එකේ හරි ගිහිල්ලා YouTube එකේ හරි ගිහිල්ලා බලන්නේ කීදෙනේ මැරිලාද, දැන් මේ රටේ තත්ත්වය කොහොමද, අපි මැරෙයිද කියන එක තමයි අපි හිතන්නේ. අපි මැරෙයිද, අපිට මොකද වෙන්නේ, අපේ ව්‍යාපාර කඩාගෙන වැටෙයිද. අපි ફોකස් කරන්නේ මේ නපුරු දේවල් වලට, නෙගටිව් දේවල් වලට. හැබැයි එක දවසක්වත් බිස්නස් ඕන කෙනෙක් නැගිලා ෂා අද දවසේ මට බිස්නස් තියෙනවා, අද දවසේ මගේ බිස්නස් එක ඕපන් කරගෙන යන්න පුළුවන්, අද දවසේ මම ජීවත් වෙනවා, අද දවසේ මම නිරෝගී. කවුරුත් මෙහෙම හිතලා ස්මරණය කරන්නේ නැහැ, ඊට සතුටු වෙන්නේ නැහැ. දැන් උතර තමයි අපේ තියෙන ප්‍රශ්නේ. අපි හැදිලාම ඉන්නේ මේ ජීවත් වෙනවා, මේ කනවා, මේ බිස්නස් එක තියෙනවා, තාම පවතිනවා, තාම හොඳින් ඉන්නවා. ඒ හොඳින් ඉන්න ගමන් අපි ફોකස් කරන්නේ හෙට මොකද වෙන්නේ? හෙට බිස්නස් එක වහන්න වේද? ඇඳුම් නීතිය දැම්මොත් අපි මොකද කරන්නේ? අපි කොහොමද ළමයාව ඉස්කෝලේට අරින්නේ? ඉස්කෝල අරීද? ඉතින් මේ හැම තිස්සෙම තියෙන්නේ අපේ හිතේ ප්‍රශ්න. අපි මැරෙයිද? ලෙඩක් හැදෙයිද? මේක හැදෙයිද? මේක බෝ වෙයිද? මොකද වෙන්නේ? ඔක්සිජන් නැති වෙයිද? ඉතින් එතකොට මෙන්න මේකත් එක්ක අපි මොන හරි තීරණයක් ගන්නකොට ඔය නෙගටිව් thoughts එක තමයි ටක් ගාලා අපි ගාවට එන්නේ. අර නිකන් භූතයෝ ටිකක් එනවා වගේ එක පාටම නිකන් මෙහෙම කරද්දි මැජික් එකක් වගේ ටක් ගාලා තීරණයක් ගන්නකොට මේ ටික අපිට අරක් ගන්නවා. මොකද අපිට පුරුදු නැහැ, අපේ හිතට පුරුදු නැහැ සතුට ස්මරණය කළා. අර අපිට තියෙන දේවල් එන්ජොයි කරලා අපිට පුරුදුම නැහැ. ඉතින් මෙන්න මේක සම්බන්ධයෙන් අධ්‍යයනයක් සිදු කරලා තියෙනවා ලෝකේ. එක්තරා පිරිසක් නියදියට අරගෙන තියෙනවා. ඒ පිරිසෙන් භාගයක් මුදල් සම්බන්ධයෙන් පාඩු වුණ අය, මුදල් පාඩුවක් වෙච්ච අය. අනිත් පිරිස මුදල් වාසියක්, ඒ කියන්නේ දිනුම් මැදීමකින් වගේ මුදල් හම්බ වුණු අය. දැන් මුදල් පාඩු වුණු අයව ඔබ්සර්ව් කරලා තියෙනවා. එතකොට මේ පාඩු වුණු අය හැම තිස්සෙම කතා කරන්නේ මේ පාඩුව ගැන. අයියෝ බලන්නකෝ අපිට මෙච්චර පාඩු වුණා, අපි හිතුවේ නෑනේ මෙහිම වෙයි කියලා. අයි අපිට මෙහිම උනේ, දැන් කොහොමද ඊළඟ මාසේ කන්නේ බොන්නේ? දැන් ඔය ටික තමයි කතා කරන්නේ. ඒගොල්ලන්ට හරි ප්‍රශ්නයක් මේ මුදල් පාඩුව ගැන තමයි. ඒගොල්ලෝ නිතර මේ ගැන කතා කරා. සෑහෙන කාලයක් යනකම් කතා කරා. ඊට පස්සේ ඔබ්සර්ව් කරා අර මුදල් ඇදුණු කට්ටිය, මුදල් ලැබුණු කට්ටිය. ඒගොල්ලන්ට සතුට වැඩි කල තිබුණේ නැහැ. ඒගොල්ලෝ ඕකේ සතුටුයි. ඊට පස්සේ එතනින් එහාට ගිහිල්ලා ආයෙමත් දුකක් තමයි අල්ලගන්නේ. ඉතින් එතකොට දැන් මොකද්ද මේ වෙන්නේ? අපි පුරුදු වෙලා ඉන්නවා අර සතුට කියන එක වැඩි කල හිතේ තියාගෙන ඉන්නේ නැතුව. දැන් උදාහරණයකට ගමු. දැන් අපි තුමු කාට එකපාරටම සල්ලි ගොඩක් ආවා කියලා. එතකොට සල්ලි ගොඩක් ආපු කෙනා බලන්නේ මම මොකද්ද ගන්න කායක. ඊට පස්සේ අයියෝ බලන්න අර කාර් එකේ මෙහෙම ප්‍රශ්නයක්, මේ කාර් එකේ මෙහෙම කාර් වල ගණන් වැඩි වෙලා, දැන් කොහොමද කාර් එකක් ගෙන්න ගන්නේ, ජපානයෙන් කොහොමද කාර් එකක් ගෙන්න ගන්නේ, මේ කාලේ ගෙන්න ගන්න විදිහක් නැහැ. දැන් අර සල්ලි ඇදිච්ච සතුට වැඩි කල තියෙන්නේ නැහැ. එක දවසයි, සමහරවිට පැයයි දෙකයි. ඉතින් මෙන්න මේක තමයි අපිට තියෙන ප්‍රශ්නේ. දැන් මේක ලංකාවේ අපිට නම් ගොඩාක් හොඳට තියෙනවා. ඉතින් අපි හරියට පුරුදු වෙලා ඉන්නවා මේ අනිත් අයටත් ඒක බෝ කරන්න, අනිත් අයටත් ජීවිත වලට ප්‍රශ්න දාන්න, ප්‍රශ්න අහන්න, ප්‍රශ්න හොයන්න, උපදුප ටික හොයන්න. ඒ විතරක් නෙමෙයි, ඒත් එක්කම අපේ ජීවිතේ අපි හැමතිස්සෙම මේ නෙගටිවිටි, මේ ඍණාත්මක මේ ශක්තියත් එක්ක තමයි අපි හැමතිස්සෙම ඉන්නේ. ඍණාත්මක සිතිවිලි. ඉතින් මේකත් එක්ක අපේ මොලේ තනිකර සකස් වෙලා තියෙන එතනට. මම හැමදාම කියන මොලේ කියලා කියන්නේ කම්පියුටර් එකක් වගේ. ඒකට අපි ෆීඩ් කරන data තමයි අපිට දෙන්නේ ප්‍රතිඵල විදියට අපි හිතනකොට. ඉතින් ඔබ හැම තිස්සෙම නෙගටිවිටි, මේ නෙගටිව් දේවල් ගැන ફોකස් කරන්නේ. ඔබ යම්කිසි තීරණයක් ගන්නකොට ජීවිතේ ඔබට බය හිතෙනවා. ඔබට බය හිතෙනවා මම මේ තීරණය ගත්තොත් මට මෙහෙම වෙයිද, අපරාධ, මේ chance එකක් නේද මම මිස් කරගන්නේ. ඉතින් ඇත්තටම කොහොමද අපි
හොඳ තීරණයක් හරි තීරණයක් ගන්න. ඒකට මොනවද අපි පුරුදු කරන්න ඕනේ දේවල්. මම මේ සම්බන්ධයෙන් ඉස්සරහට දිගින් ඔබත් එක්ක කතා කරනවා. මොකද මේක සම්බන්ධයෙන් ටිකක් ගැඹුරට කතා කරන්න ඕනේ දෙයක් මම අද මේ හරිම සරලව මගේ ජීවිතෙන් අරගෙන ඔබට උදාහරණ දීලා පෙන්නුවේ. ඔබට උදාහරණ දෙන්න තව ගොඩාක් දේවල් තියෙනවා. ඒ වගේම මේ මොළය ගැන කතා කරන්න ගොඩාක් දේවල් මේ සම්බන්ධයෙන් තියෙනවා. ඉතින් ඒක අපි වෙනත් සතියක කතා කරමු. එතකන් අද ඔබට කියන්න තියෙනවා ඒ සතියේ කතාවට එනකන් ඔබට ප්‍රැක්ටිස් කරන්න දෙයක් මම දෙන්න ආවා. ඒ තමයි මෙන්න මේ ටික ඔබට කරොත් අද ඉඳලා මෙන්න මේ ටික කරන්න හුරු වුණොත් ඔබට පුළුවන් ඔබේ අර මොලේ තියෙන නෙගටිව් පැටර්න් එක කඩා ගන්න. පළවෙනි දේ තමයි ඔබට සිද්ධ වෙනවා ඔබේ ජීවිතයේ තියෙන ඔබට තියෙන blessings ඔබට තියෙන ආශිර්වාද දැන් මම අර කලින් කිව්වනේ මේ වගේ කාලෙක අපි හැමතිස්සෙම හිතන්නේ අපිට ලබන මාසේ රැකියාව නැති වෙයිද තව මාස දෙකකින් අපේ ව්‍යාපාරය වහලා තියන්න වෙයිද අපි දැන් ඒවා අපි ફોකස් කරන්නේ problems වලට ફોකස් කරන්නේ හැමතිස්සෙම මේ ප්‍රශ්න වලට අපි හැමතිස්සෙම මැරෙයිද අපිට ලෙඩ හැදෙයිද කියලා බය වෙනකොට අපි ඉන්නේ survival mode එකේ අපේ brain එක යනවා survival mode එකට. ඒ කියන්නේ අපි නිකන් මේ පවතින තමයි survive වෙන්න තමයි try කරන්නේ. හැබැයි ඔබ දන්නවද මේ ලෝකේ දිනපු අය, ලෝකේ ජයග්‍රහණය කරපු අය, ලෝකේ ඊටාම විශාල නිර්මාණ කරපු අය, විද්‍යාඥයෝ, දාර්ශනිකයෝ, ඒගොල්ලෝ මේ හැමෝම මේ survival mode එකේ හිටපු අය නෙමෙයි. ඒගොල්ලෝ survival mode එකෙන් එහාට ගිහිල්ලා මේ සෞභාග්‍ය විසඳුම, ඒ කියන්නේ මොන හරි ප්‍රශ්න වලට විසඳුම් ගෙනාපු අය. ඒගොල්ලෝ හැමතිස්සෙම තමන්ගේ ජීවිතේ තමන්ගේ බුද්ධිය තමන් ඉගෙනගත්තු දේවල් ස්මරණය කරපුවයි සතුටු වෙච්ච අය. ඒ නිසා මතක තියාගන්න ඒ උදාහරණයත් එක්ක ඔබ අදින් පස්සේ පුළුවන් තරම් මේ නෙගටිව් දේවල් දැන් අපේ රට වටේ දැන් අපිට ඇහෙනවා උදේ නැගිට්ටොත් රැට නිදාගන්න යනකම්ම පැය 24ම දැන් නෙගටිව් වෙලා තියෙන්නේ. ඒ නිසා පුළුවන් තරම් ඔබට නෙගටිවිටි එන දොරවල් ටිකෙන් දොරවල් 3-4ක් තියෙනවා නම් ඒක පුළුවන් නම් වහලම දාන්න. ඇත්තටම මම නම් මේ ටිකේ නිවුස්වත් අහන්නේ නැහැ. ඒ කියන්නේ අපි පරිස්සම් වෙන්න ඕනි. හැබැයි ඕනවට වඩා මේක මැත්තේම මේක අහහා ඉන්න ඕනේ නැහැ. අපි දන්නවා මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා අපි පරිස්සම් වෙන්න ඕනේ. සමහර අය ඉන්නවා පරිස්සමක් නැහැ, පරිස්සම් වෙන්නෙත් නැහැ. හැබැයි ඔය නෙගටිවිටි ටික ඔලුවට දා ගන්නවා. ඇත්තටම ඒක තමයි දැන් තියෙන ලොකුම විස බීජේ. මම හිතන්නේ COVID-19 වලට වඩා HIV වලට වඩා ලොකුම විස බීජ තමයි අපි දාගන්නේ මේ නෙගටිවිටි. ඒකෙන් පුළුවන් පරම්පරා ගානක් අපේ ලංකාව ආයමත් කවදාවත් ගොඩේන්න බැරි මට්ටමකටම අපි හැමෝම විනාශ කළා දාන්න. ඉතින් එහෙම නැතුව පරිස්සම් වෙන්න, නහය වහගන්න, ඔක්කොම මේ මාස්ක් දාගන්න, ෂීල්ඩ් දාගන්න, ග්ලව්ස් දාගන්න, ඔක්කොම කරන්න. ඒ වුණාට නෙගටිව් දේවල් මේ ඒක තමයි ලොකුම විස බීජය. නෙගටිව් දේවල් එන්න පුළුවන් විදිහට සෝෂල් මීඩියා හරි YouTube හරි මේ ප්‍රසිද්ධ මාධ්‍ය හරි නිවුස්වත් ඕනවට වඩා මේකට ඇලී ගැලී ඒවලම ඉන්න එපා. ඔයගොල්ලෝ ફોකස් කරන්න මේ ප්‍රොබ්ලම් එකට නෙමෙයි ඔයගොල්ලෝ ફોකස් කරන උත්තරවලට. උත්තරයක් නැත්තම් ඔයගොල්ලෝ උත්තරයක් වෙන්න. අපිට හැමතිස්සෙම උත්තර එළියෙන් හොයන්න බෑ. ඉතින් ඒ වගේ වෙලාවකට උත්තරයක් වෙන්න කොච්චර ප්‍රශ්න තියෙනවද ඔබට උත්තරයක් වෙන්න පුළුවන්. ඔබට උත්තරයක් වෙන්න පුළුවන් නම් ඔබට පුළුවන් සමාජයේ ලොකු ප්‍රශ්නකට ලොකු විසඳුමක් දෙන්න. ඉතින් අන්න ඒක තමයි හරිම වැදගත් තීරණ ගැනීමේදී ඔබේ ફોකස් එක. ඒ නිසා පුළුවන් තරම් උත්සාහ කරන්න අද ඉඳලා මේ මෙසේජ් එක ඔබේ කනට වැටුණු මොහොතේ ඉඳලා කරුණා කරලා මේ නෙගටිවිටි ඔලුවට දාගන්න දොරවල් ටික වහලා දාන්න පුළුවන් තරම් පොසිටිව් දේවල් වලට ඔළුව යොමු කරන්න. ඔබට තියෙන ප්‍රීතිමත් දේවල් ස්මරණය කරන්න. ඔබට දුවදරුවන්, ඔබගේ අම්මා තාත්තා, ඔබේ නිරෝගීමත් ශරීරය, ඔබේ ජීවිතේ මේ දේවල් දැන් විඳින්න කාලයක් ගන්න. ඒක විඳිනවා විතරක් නෙමෙයි. යාළුවෙක් හරි කෝල් එකක් දුන්නොත් අනේ මචං මෙහෙමයි මේ ටිකේ මාර අමාරුයි කියලා කතා කරන්නේ නැතුව බලන්න අපි මේ මාරයි නේද මචං මේ අපි මෙහෙම ඉන්නකත් මාර ලොකු දෙයක් නේද වගේ එයාවත් පොසිටිවිටි දෙන්න මේක මේ COVID-19 වලට වඩා වේගෙන් අපිට පුළුවන් මේ ධනාත්මක චින්තනය මේ සිතිවිල්ල ඒ කියන්නේ පිරිසිදු ධනාත්මක මේ පොහොසත් සිතිවිලි පුළුවන් නම් බෝ කරන්න හැමෝටම කතා කරනකොට යාළුවොත් එක්ක හරි මේක කතා කරන්න
මේ නෙගටිවිටි අයින් වෙලා මේ අඳුර ටික අයින් වෙලා ආලෝකය අපේ ජීවිතවලට එන්න ගන්නවා. ඊට පස්සේ ස්තුතිවන්ත වෙන්න, මේ තියෙන දේවල් වලට ස්තුතිවන්ත වෙන්න, ඒ ටික හැම තිස්සෙම උදේට හවසට මෙනෙහි කරන්න අපි කොච්චර වාසනාවන්තද කියලා. මොනවා හරි ටිකක් කන්න තියෙනවා නම්, කැඳ ටිකක් හරි ඉතුරු වෙලා බොන්න තියෙනවා නම්, මේ මහා ලොකු දේවල් හොයාගෙන කම්පෙයාර් කරගෙන අනිත් අයට කම්පෙයාර් කරගෙන බොරුවට අනුන්ට පේන්න අපි ගන්න කන කෑම එක උයන කෑම එක හදන ඩිෂ් එක බොරුවට Facebook එකේ ස්ටේටස් අප්ඩේට් කරන්නේ නැතුව Tamanට තියෙන දේ. මොකද ගොඩක් වෙලාවට අපි සමහර වෙලාවට අපි හදන හොඳම ඩිෂ් එක තමයි කාලයකට පස්සේ හොඳම ඩිෂ් එකක් හදුවොත් තමයි ඒක Facebook එකේ දාන්නේ. දැන් ඊට පස්සේ ඊළඟ දවසේ අපිට එච්චර දෙයක් හදාගන්න බැරි නම් ආපහු වොරි වෙනවා. ඊට පස්සේ ඕක පෞල් ප්‍රශ්නයක් තරමටම යන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ ටිකේ පොඩ්ඩක් සංවරව පොඩ්ඩක් හිත, කය, වචනය මේ ටික ඔක්කොම පුළුවන් නම් සංවර කරගෙන මේ තීරණ ගැනීම සහ මේ අනාගතයේ මොකද මේ තීරණ ගැනීම කියන්නේ අපිට හරිම වැදගත් දෙයක්. ඒ නිසා පුළුවන් තරම් ධනාත්මකව ඉන්න, ධනාත්මක භාවයේ ස්මරණය කරන්න, අනිත් අයත් එක්කත් මේක බෙදා ගන්න. ඒ නිසා මම හිතනවා මේ පණිවිඩය අද ඔබටත් මේක පුංචි පණිවිඩයක් වුණත් ඒක මට හිතනවා ඒකෙන් ගොඩාක් ජීවිත එළිය කරන්න පුළුවන්. ඒ නිසා ඔබත් ඔබේ ආදරය කරන අයත් එක්ක මේ අදහස් බෙදා ගන්නත් ආරාධනා කරනවා. ඒ වගේම ඉක්මනටම ලබන සතියේ මුණ ගැහෙමු. ආයිබෝවන්.